නවීනතම පරිගණකා උපාංග විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. හැම දෙනෙක්ම පහදු YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් ඔන්න ඉතින් අද ගෙනහැලා තියෙන තවත් low budget PC build episode එක. ඉතින් අද build එක අපි ගෙනහැලා තියෙන්නේ gamers ලා video editors ලා ඒ වගේම තමයි live stream කරන්න මූලික අඩිතාලම. ඒ කියන්නේ live stream කරන්න ආසාවෙන් හිටියත් මේ වෙද්දිත් ඉතින් අද build එකේ තියෙන සුපිරිම graphic card එකක්. ඒකේ නම දැම්ම කියන්නේ ඉතින් උකුළු බලන්න මොකද්ද මේ card එක කියලා ඒකලා Nvidia card එකක් නෙමෙයි AMD card එකක්. හැබැයි AMD එකේ හිල්ලර අපි කතා කරොත් එහෙම R9 R7 මේ වගේ ගන්න නෙමෙයි ටිකක් අමුතු AMD කාඩ් එකක්. අපි කියන්නේ පරණ යකෙක් වගේ කාඩ් එකක්. ඒක තමයි අපි කතා කරන්න යන්නේ. ඒ වගේම තමයි අද මේ කතා කරන වීඩියෝ එකේ පෙන්න මේ ග්‍රැෆික් කාඩ් එකෙන් ඔයාට RDR2 එක එතනින් ගියාට පස්සේ මේ ළඟක තියාපු Modern Mafia 2 එක ඔයගොල්ලෝ දන්නවා ඇති 2022 ආවා Call of Duty franchise එක සුපිරිම game series එක මෙච්චර කල් ආපු හොඳම story මට නම් හොඳ හිතටම set වෙච්ච story තමයි Call of Duty Modern Mafia reboot series එක. ඉතින් ඒ game එක උනත් play කරන්න පුළුවන්. ඒක වගේම තමයි මේ graphic card එකේ තියෙන chipset එකම තමයි ඔයාලා PlayStation 4 එකක game ගහනවා නම් PlayStation 4 එකේ ඉන්නේ මේ chipset එකම තමයි. ඉතින් ඒ chipset එකම තියෙන graphic card එක රුපියල් 13000ට. සාමාන්‍ය හිතන රුපියල් 13000 කියන එච්චර ලොකු budget එකක් නේ සාමාන්‍යයෙන් කෙනෙක්ට ගන්න පුළුවන් මට්ටමක බජට් එක. ඉතින් ඒකත් එක්ක රුපියල් 50000කට i5 8GB RAM තියෙන PC එකක් අද බලමු build කරන්න අපේ PC build episode එකෙන්. ඉතින් අදත් අපි හැලලා තියෙන MD computers එක. ඉතින් තව එකක් කියන්න ඕනේ. එයා MD computers එකෙන් brand new laptop එකක්, graphic card එකක්, එහෙනම් brand new PC එකක් build කරන එක කෙනෙක් නම් brand new මොනවම හරි item උදාහරණයක් brand new graphic card එකක් ගන්නවා නම් අනිවාර්යෙන්ම ඔයාලට පේනවා ඇති උඩ මේ තියෙන link එකේ තියෙනවා මෙන්න මේ Mark 0 Mark 2 0 subwoofer එක මේක Bluetooth subwoofer එකක් සුපිරි සාම රුපියල් 10000ක් විතර නම් මාකට් එකේ 10000 12000ක් විතර නම් ඔයාලට මේක free හම්බ වෙනවා. ඔයාලා brand new laptop එකක් ගත්තත් හම්බ වෙනවා. ඔයාලා brand new graphic card එකක් ගත්තත් මේ රුපියල් 10000 subwoofer එක නොමිලේ දෙනවා. ඉතින් කවුරු හරි ඉන්නව නම් අනිවාර්යෙන් ගන්න. ඉතින් මාරම chance එකක් සාම රුපියල් 10000ක subwoofer එකක් ඔයාලා laptop එකක් ගන්නකොට එහෙම free හම්බ වෙනවා කියන්නේ පට්ටම සතුටුයි. මොකද සාමාන්‍ය subwoofer වල ගණන් ඔයගොල්ලෝ දන්නවා. ඒ වගේම තමයි අනිවාර්යෙන් කියන්න ඕනේ මේ Ocean Mark එකේ subwoofer එක සාමාන්‍ය ගොඩක් හොඳ subwoofer එකක් හොඳ sound quality එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම ගන්න එකේට ගන්න ඔන්න chance එක. right ඉතින් බලමු අද අපි build එකේ තියෙන components මොනවද කියලා. සුපුරුදුවාදී මේකෙම processor එක විදිහට තෝරගන්න use processor එකක්. අපි බලමු මොනවද තියෙන use processor කියලා. ඉතින් අපිට මේකේ තෝරගන්න සිද්ධ වෙනවා course 4ක processor. මොකද live stream කරනවා නම් video editing graphic design මේ හැම දෙයකටම course 4ක් සාමාන්‍ය දැනට shape දැනට අපි කරවට කරන හොඳටම shape live stream පටන් ගන්න කෙනෙක්ට course 4ක processor ගන්න හොඳටම ප්‍රමාණවත් තමන්ගේ වැඩ ටික තාම පටන් ගන්න. ඉතින් මේ විදිහට අපිට පුළුවන් මේ i5 second gen processor එක add කරගන්න card එකට add කරගන්න. right ඉතින් අපි ඒකෙන් පස්සේ අපි ඊළඟට අපි motherboard එකට අපිට සාමාන්‍ය i5 second gen processor එක ගත්තට පස්සේ අපිට මේකට basic add කරන්න පුළුවන් board එක තමයි H61 එක. එතනින් එහාට කියලා B75 Q75 Z77 මේ වගේ chipset බර ගණනාවක boards ගොඩක් තියෙනවා. හැබැයි මේ පටන් ගන්නේ basic machine එකෙන්. ඒ කියන්නේ සාමාන්‍ය budget එක අඩු කරගන්න. ඉතින් කවුරු හරි 16GB ඊට පස්සේ සාමාන්‍ය ලොකු graphic card එකක් RTX 260 වගේ ගහන්න idea එකකින් ඉන්නවා නම් hard disk 4-5ක් ගහන්න idea එකකින් ඉන්න එකෙන් ඔයාලට හොඳ option එක තමයි B75 RAM support දෙකේ motherboard මේකේ SATA port තියෙනවා 6ක් තියෙනවා. සාමාන්‍ය ඔයාලට hard disk 6ක් ගහලා වැඩ ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඉතින් ඒකට බජට් නැත්නම් රුපියල් 14500 වගේ බජට් එකක් නැත්නම් motherboard එකට වියදම් කරන්න ඔයාලට හොඳ option එක තමයි H61 එක. මේක රුපියල් 9900ක් වෙනවා. අපි ඒකට add කරගමු අපේ build එකේ quotation එකට. ඉතින් පළවෙනි දේ තමයි අපිට මේ හැම add කරන parts එකක්ම ඔයාලට මෙතන මේ card එකට add වෙන. ඉතින් මේ card එකට add වුණාට පස්සේ මම තව සුවිශේෂී දෙයක් ඉස්සරහට පෙන්නන්න view card කියන අපිට දැන් හිම වලට පෙන්නන්නම්. ඒ තමයි ඔයාලා ලංකාවේ කොහේ හරි ඉන්නව නම් ඒ කියන්නේ ඔයා ලංකාවේ යාපනයේ ඉන්නව වෙන්න පුළුවන්, පුදුමාතලන් ඉන්නව වෙන්න පුළුවන්, මාතර ඉන්නව වෙන්න පුළුවන්. කොහේ හිටියත් ඔයාට ඔන්න MD computers එකේ cash on delivery service එක තියෙනවා. ඒ කියන්නේ ඔයාට ගෙදරට බරු ටික ආවට පස්සේ ගෙවලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් ඕකනේ. සමහර ගෙවල් වලින් කැමති නෑ මේ online play කරන සමහර කට්ටියට online play කරන තේරුමක් නෑ, දැනුමක් නෑ. ඉතින් සමහර කට්ටියන ගොඩක්ලාට අපහසුයි online play කරන bank account එකක් නැති කෙනෙක් එහෙම. ඉතින් හොඳ option එකක් තියෙනවා. ඔයාලට පුළුවන් ඔයාගේ phone එකේ quotation එක හදලා MD computers එකට කිව්වට පස්සේ ඔයාගේ ගෙදර address එක phone numbers දුන්නාට පස්සේ ඔයාලට පුළුවන්
ගෙදරටම ආවට පස්සේ සල්ලි ගෙවලා බඩුව ගන්න. ඉතින් ඒ දේවලුත් තියෙන MD කම්ප්‍රෙසර් එක තව පේනවා ඇති. එතකොට පොඩ්ඩක් සාමාන්‍ය courier fees එක ඇඩ් වෙනවා අපි cash on delivery කරනකොට. right. ඉතින් දැන් අපි ඊළඟ බඩු ටික ඇඩ් කරන්න. right. අපි ඊළඟට අපි ඇඩ් කරන්න යන්නේ motherboard එක අපි ඇඩ් කරලා ඊට පස්සේ අපි ඇඩ් කරන RAM එක. සාමාන්‍යයෙන් live streaming කරන්න idea එකකින් ඉන්නවනම් පටන් ගද්දි ඔයාලට පුළුවන් හොඳම දේ තමයි 8GB RAM එකකින් පටන් ගන්න. ඊට පස්සේ පසු කාලීනව ඔයාලට පුළුවන් තව 8GB RAM එකක් ඔයා live stream එකක් කරනවා නම් video editing කරනවා නම් ඒ දේවල් එක්ක හම්බෙන සැලරි එකත් එක්ක ඔයාලට පුළුවන් කම්පනස් කැලේ එකතු කරගන්න. ඉතින් මාත් පර්සනල් එහෙම තමයි කරේ. මටත් පොඩි PC එකක් තිබ්බට ඉතින් මට හම්බෙන ඉන්කම් එකටම තමයි PC එක හදලා තියාගත්තේ. right. ඉතින් අපි ඇඩ් කරගත්ත 5900 තියෙන DDR3 8GB තනි ස්ටික්. ඉතින් මෙතෙන් ඔයාලට කැමති එකක් ගන්න පුළුවන්. Samsung ද Hynix ද Corsair ද කැමති එකක් මේ જાති ස්ටික් එකක. heatsink on RAM තියෙනවා නම් ඉතින් heatsink තියෙන RAM එකක් උනා shop එකට හදා කරලා ඉතින් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් අපි බලමු ඊළඟට graphic card. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්න යන්නේ ඒ සුපිරි graphic card එකේ තමයි Sapphire HD7850 Dual X 2GB card එක. මේ කාඩ් එක ගැන කිව්වොත් එහෙම දැනට ලෝකයේ හැදෙන හැම ගේම් එකකගෙන් මේක වැඩ කරන උදාහරණයක් විදිහට මේක PS4 එකට ආපු chipset එකනේ තියෙන්නේ. සාමාන්‍ය PS4 එකේ වැඩ කරන හැම ගේම් එකකම ඔයාලට මේ කාඩ් එක ගහන්න පුළුවන්. තව දෙයක් තමයි මේ කාඩ් එක සාමාන්‍ය රුපියල් 13500ක් වෙන. සාමාන්‍ය GTA 660කට වැඩි මේක අද උදාහරණයක් විදිහට GTA 660 එකකට එහෙම God of War එකේම ගහන්න අමාරුයි. හැබැයි ඉතින් ඔයාලට මේ කාඩ් එක God of War ගේම් එක ගහන්න පුළුවන් අවුලක් නැතුව. තව එකක් තමයි ඉතින් ඔයාලට අපි ගත්තොත් එහෙම Days of Gone game එකේ මේක සාමාන්‍ය GTA 660 පොඩ්ඩක් අදින්න අමාරු game නේ. ඉතින් ඒ වගේ game එකක් වුණාට ඔයාලා මේ කාඩ් එක ගහන්න පුළුවන්. මම මේකේ තාම බැලුවේ නැති Far Cry 6 එක විතරයි. ඉතින් Far Cry 6 එක මම හිතනවා බොහෝ දුරට මේ කාඩ් එකේ වැඩ කරන්න හැකියාව තිබේවි කියලා. මොකද PS4 වල Far Cry 6 එක වැඩ කරා නම්. ඉතින් ඔය කෙසේ වෙතත් මේ කාඩ් එක සාමාන්‍ය දැනට GTX 660කට වඩා අඩු මුදලට යන රුපියල් 13500ට දෙන හොඳ පර්ෆෝමන්ස් එකක් තියෙන කාඩ් එක තමයි මේක. සාමාන්‍ය රුපියල් 15000 අඩුවෙන් ගන්න පුළුවන් හොඳම 2GB කාඩ් එකක් ගිහුවා නිවැරදි. සාමාන්‍ය GT 660 රුපියල් 13000 අපි කොතේ රුපියල් 16000 ක විතරනවනේ. ඉතින් ඔන්න හොඳ කාඩ් එකක් තියෙනවා Sapphire HD7850. ඉතින් මම ගොඩක් පර්සනල් කැමති කාඩ් එකක් කියන්න බලන්න මේ Sapphire HD7850 කාඩ් එක. මේක සාමාන්‍ය ගොඩක් හොඳ කාඩ් එකක්. හොඳ කූලින් සොලියුෂන් එකක් තියෙනවා. ඩුවල් ෆෑන් ගහලා තියෙන පේන විදිහ ඔයාලට. රයිට් අපි ඒක ඇඩ් කරමු අපි බිල්ඩ් එකට. ඉතින් මේ විදිහට මම මේක ඇඩ් කරගත්තට පස්සේ මගේ ඊළඟ දේ තමයි ස්ටෝරේජ් එක. ඉතින් අපිට මෙතනදී අපි එක්ස්පෑන්ඩ් කර ඉස්සරහට යන්න ඕන. උදාහරණයක් අපි බේසික් විදිහට ඇඩ් කරගන්න ඕනේ පොඩි හાર્ඩ් එකක්. පස්සේ ඉතින් අපිට හම්බෙන දේවල් එක අපිට පුළුවන් එක්ස්පෑන්ඩ් කර ඉස්සරහට ගෙනියන්න. මම ඉතින් කොහොම පොඩි දෙයක් ලියන හින්දා අපි ඇඩ් කරගන්න 320GB හાર્ඩ් එකක්. මේක සාමාන්‍ය රුපියල් 2800 වගේ තමයි වෙන්නේ මාකට් එකේ. රයිට් අපි ඒක ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඊට පස්සේ අපි මේ ඇඩ් කරගත්ත ඊට පස්සේ අපි ඉල්ලන කේසින් එක. ඉතින් කේසින් එක විදිහට මම තෝරා ගන්නවා මෙතනදී. දැනට ලංකාවටයක් ඇහිල්ලා අලුතෙන් ආපු කේසින් වලින් එකක් තමයි මේ රයිඩර් මිනි කේසින් කියන්නේ. මොකද මේ රයිඩර් මිනි කේසින් කියන්නේ මේ මම හිතන්නේ මේ අවුරුද්දෙම ආපු කේසින් එකක්. මේක බොහොම මෑත කාලීනව ආපු කේසින් එකක්. බොහොම ලස්සනයි. පොඩි හරිම charm කේසින් එකක්. සාමාන්‍ය මිල ගණන් අතින් ගත රුපියල් 6000ක් විතර වෙන්නේ. ලස්සනකුත් තියෙනවා. අපි මේක ඇඩ් කරගමු අපි බිල්ඩ් එකට. ඉතින් මට පෙන්නන්න මේක මොන වගේ කේසින් එකක්ද කියලා. පේන විදිහට මේක බොහොම පොඩි කේසින් එකක්. පොඩි කිව්වට ඉතින් මේක ඉඩ කඩ ඇතුලේ හොඳට තියෙනවා කේබල් මැනේජ්මන්ට් කරගන්න. ඒ වගේම තමයි මේක මේ ඉඩ පහසුකම් නැති තැනක් නෝනාට මේක හොඳට ලේසියෙන්ම තියාගන්න පුළුවන්. මේක මම ඒ විදිහට ඇඩ් කරගන්නවා අපේ බිල්ඩ් එකට. රයිට්. ඉතින් ඊළඟ දේ තමයි අපේ අපි කතා කරත් අපේ කූලර් එක. ඉතින් අපිට මෙතනදී ස්ටොක් කූලර් එකක් හොඳටම ප්‍රමාණවත් i5 second gen processor එකක් එක්ක ඔයාලට 1300 normal 1155 CPU කූලර් එක. ඉතින් ඒකෙන් පස්සේ අපේ ඊළඟ දේ තමයි power supply එක. power supply එකේදී අපි use power supply එකක් ගන්නකොට සාමාන්‍යයෙන් ගන්න ඕනේ මේ වගේ build එකක් කරන්න වෙන්න පුළුවන්. සාමාන්‍ය 550 watt 80 plus එකක් වක් ගන්න. එතනින් එහාට ටිකක් ලොකු 550 watt එකක් 600 watt එකකට යන්න සාමාන්‍ය 450 400 වගේ වුණා ගදාන්න එපා. ලොකු VGA කාඩ් එකක් දාන්න. මොකද ගේම් ගහද්දි මැෂින් එක ශනිකව off වෙලා restart වෙනවා. ඉතින් මේ වගේ දේවල් මට ගොඩක් කට්ටිය කියලා තියෙනවා. watt 450 power supply එකක් තියෙන්නේ. GT 660ක් තියෙනවා. සමහරවිට PC එක රීස්ටාර්ට් වෙනවා. ඉතින් මේ වගේ දේවල් වෙන්නේ වගේ power supply එකේ power එක මදි වෙච්ච ගාම PC ඔටෝමැටික්ම රීස්ටාර්ට් වෙනවා. ඒක වෙනවා. ඉතින් ඊට පස්සේ රීස්ටාර්ට් වුණාට පස්සේ තමයි ඉතින් මේක වෙන දෙයක් ගේම් එක ක්ලෝස් වෙනවා. ඉතින් මේ වගේ දේවල් නිසා ඔයා අනිවාර්යයෙන්ම ටිකක් ලොකු power supply එකක් දාගන්න use build කරනවා නම් සාමාන්‍ය හොඳ consumer power supply එකක් ගන්න මේ જાතිය 550 watt එකක්. ඉතින් ප්‍රශ්න නැතුව කාලයක් වල වැඩ කරගන්න පුළුවන්. right. ඉතින් අපි ඊළඟ දේ තමයි අපි බලමු අපේ මේ දේවල් ඔක්කොම check out කරන්න view card එකට ගිහිල්ලා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ අපි ගත්ත ඔක්කොම දේවල් ටික 49150ක් වෙනවා සම්පූර්ණ ටෝටල් එක. ඉතින්
අනිත් දේවල් ටික තමයි ඔයාලට පුළුවන්. ඉතින් ඔයාලා මේක කොහොමද ගන්න? ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඔයාලට මේක ගෙදරටම ඩිලිවරි කරගන්න ඕන. ඔයාලට මේ විස්තර ටික ෆිල් කරලා account එක හදලා ඒ දේවල් කරලා පුළුවන් මේක විදිහට. ඔය තමයි මෙතන තියෙනවා cash on delivery service එක. ඉතින් ඔයාලට පුළුවන් cash on delivery කරලා place order කරන්න. මම හිතන්නේ ලංකාවේ පළවෙනි පාට තමයි කම්පියුටර් ෂොප් එකකින් cash on delivery service එක දෙන්නේ MD computers එකේ විතරයි. අනිත් තැන් වල නම් මම තාම දන්නේ නැහැ දෙනවද කියලා. ගොඩක් තැන් වල දෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පේනවා ඇති. cash on delivery service එක තාම පළවෙනි පාට දීලා තියෙන්නේ MD computers එකේ විතරයි. මේ වගේ ලොකු cost එකකින් ගෙවන්න PC එකක් උනත්. ඉතින් මේක බොහොම අවදානම් වැඩක් වුණත් මේ කම්පියුටර් ෂොප් එක කරන මහේෂ් අයිලා ඒක පැත්තකට තියලා කස්ටමර්ස් ලගේ පැත්තෙන් හිතලා හොඳ ඔප්ෂන් එකක්. ඉතින් මේක අනිවාර්යෙන් ඉතින් ඔයාලට තියෙන හොඳම ඔප්ෂන් එකක් කියනවා මේ cash on delivery service එක. කවුරු හරි ගොඩක් පොඩි කට්ටියට ඉතින් ගොඩක් බැංකු account එක හදා ගන්න අමාරු කට්ටියට එහෙම නැත්නම් බැංකු account එකක් 18ට අඩු කට්ටියට එහෙම නැති කට්ටියට හොඳ ඔප්ෂන් එකක් තමයි මේ cash on delivery service එක. ඉතින් මොකද හිතන්නේ වීඩියෝ එක ගැන? ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාලා මේ ජාති බිල්ඩ් එකක් කරනවා අනිවාර්යෙන්ම MD computers එක සම්බන්ධ කරගෙන ඉතින් ඔයාලට ගොඩක් හොඳ සර්විස් එකක් ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේ අලුතෙන් හැදෙන ෆීචර්ස් එක. ඉතින් එහෙනම් ඉතින් හැමෝටත් අලුත් වීඩියෝ එකකට ඔයාලන්ට සුබ දවසක්.